කියලා මෙතනට අහු වෙලා තියෙනවා. හරිද? ෆ්ලැග් එකේ අහු වෙලා තියෙනවා. අපි දැන් ටයිම් එකත් එක්ක දැන් වෙලාව ඇවිල්ලා 9:41යි. 9:41ට අලුත් ෆෝන් එකක් මේ ඇප් එක ඕපන් කරගත්තා කියලා මෙතනට කැප්චර් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හරිද? දැන් ඊට පස්සේ අපි යමු ෆෝන් එක මැනේජ් කරන තැනට. හරිද? මෙතන ක්ලයන්ට්ස් කියලා ගියාට පස්සේ අපි තියෙනවා මේ ෆෝන් එකේ වර්ගය තියෙනවා ඔක්කොම ඩීටේල්ස් වල බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ සම්පූර්ණ එයාගේ ෆෝන් එකට අපි ඇක්සස් එක ගත්තා කියන එක. හරිද? මෙතන පෙන්නනවා. මේකේ පුළුවන් මැනේජර්ස් ගිහිල්ලා ඒ ෆෝන් එකේ තියෙන ෆයිල්ස් ඔක්කොම බලන්න. මං ඔයාලට කරලා පෙන්නන්නම්. Redmi දැන් තිබ්බ කොහොම හරි ඕපන් ලින්ක්. ඔයාට පුළුවන් බලෙන් එයාගේ ෆෝන් එකේ වෙබ්සයිට් එකක් ඕපන් කරන්න ඕන දෙයක්, එයාගේ ෆෝන් එක රීසෙට් කරන්නද ඕන දෙයක් පුළුවන්. හරිද? මම මේකේ ෆයිල්ස් කියන යනවා. ෆයිල්ස් ඔයාලට පුළුවන් ඒ ෆෝන් එකේ තියෙන ෆෝල්ඩර්ස් ෆයිල්ස් ඔක්කොම බලා ගන්න. ඔයාලට ඕන නම් මේවා ඩිලීට් කරන්නත් පුළුවන්. ඒවා මං කරන්නේ නෑ. ඔයාලට කැමති දෙයක් කරන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අපි යන් තව ඔයාලට පුළුවන් මේ කැමති දේ ඔක්කොම ටෙස්ට් කරලා බලන්න පුළුවන්. ඇප්ලිකේෂන්ස් බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එකේ තියෙන ඇප්ලිකේෂන් ඔක්කොම ඔයාලට බලා ගන්න පුළුවන්. ඕන නම් අපිට බලන්න පුළුවන් මේ ෆෝන් එකේ තියෙන ඇප් එක ඩිලීට් කරන්න. අපි දැන් මේකේ ඩිලීට් කරමු. මේ ඩිලීට් කරමු බං.